India A team එක අද ලංකාවට ආවා 50 over tri series එකටත්, ඒ වගේම තමයි 4 day matches දෙකකට. මේ tri series එක තියෙන්නේ ශ්‍රී ලංකා, ඉන්දියා, ඇෆ්ගනිස්තාන් A teams එක්ක. සම්පූර්ණ ටූර්නමන්ට් එකම තියෙන්නේ දඹුල්ලෙදි තමයි. අපිට බලා ගන්න පුළුවන් වෙයි මේ යං ටැලන්ට්ස් වල හොඳ ෆයිට් එකක් මේ සීරීස් එකේ. අපි මුලින්ම ගියොත් ශ්‍රී ලංකා A team එකට කැප්ටන් කරන සහන් ආරච්චිගේ, ඒ වගේම තමයි සහන් එක්ස්පීරියන්ස් ඉන්න ප්ලේයර්ස්ලා ගොඩක් ඉන්න අපිට පේනවා. සදීර සමරවික්‍රම, නිරෝෂන් දික්වැල්ල, අවිෂ්ක ෆර්නෑන්ඩෝ වගේ තමයි චාමික කරුණාරත්න වගේ ප්ලේයර්ස්ලා ගොඩක් එක්ක යං ටැලන්ට්ස් ගොඩක් මේ ටීම් එක ඇතුලේ තියෙනවා. අපි ඉන්දියා A team එකට ගියොත් එහෙම අපිට පේනවා IPL blend එක මෙතනට අරගෙන ඇවිල්ලා තියෙනවා. කැප්ටන් කරන තිලක් වර්මා වගේම තමයි ප්‍රියාංශ ආර්යා, සූර්යවංශි, රියන් පරාග්, ආයුෂ් බදෝනි, ඒ වගේම තමයි ඊට පස්සේ එතනින් ගියොත් ප්‍රභ් සිම්රන් ඉන්නවා, යෂ් ఠාකූර්, යුද්ධවීර් සිං, අංශුල් කාම්බෝජ් වගේ සෑහෙන හොඳ ප්ලේයර්ස් මේ ස්ක්වොඩ් එකේ ඉන්නවා ඉන්දියා A team එකේ. ඇෆ්ගනිස්තාන් ටීම් එකට ගියොත් එහෙම සෑහෙන යං ටැලන්ට්ස් ගොඩක්. ඇත්තටම මේ කිසිම ප්ලේයර් කෙනෙක් අපි දැකලා නැහැ මීට කලින්. අපිට බලා ගන්න පුළුවන් වෙයි මේ සීරීස් එකේ ඇෆ්ගනිස්තාන් A team එකට මොකක් කරන්න පුළුවන් වෙයිද කියලා. මේ ටූර්නමන්ට් එක පටන් ගන්නේ 9 වෙනිදා. ඒ වගේම තමයි ෆයිනල්ස් එක 21st වල සෑහෙන හොඳ මැචස් ටිකක් අපිට බලා ගන්න පුළුවන් වෙයි මේ සීරීස් එක ඇතුළේ.